මහත්තයාට ගොඩක් ආදරෙයිද? මං මගේ මහත්තයාට පණ ඇරෙන්න ආදරේ. මගේ ඇස් දෙක නැති වුණොත් ඒත් මට ඇස් හතරක් තියෙනවා මගේ මහත්තයාගේ ඇස් දෙකත් එක්ක. මාව තනි කරලා එක වේලක් අරින්නේ. මෙයාගේ හැඩරුව ඔයාගේ ඔළුවේ තියෙන්නේ මොන වගේද හිතේ තියෙන්නේ? එයාගේ රූපය ඇවිල්ලා මගේ හදවතේ තියෙනවා. ඇවිල්ලා මට වඩා ටික උසයි. පාට ඇවිල්ලා සුදුයි. කොණ්ඩේ ඉදිලා රැවුල ඔළුව මේ ඉදිලා රැවුල ඉදිලා. මම ඔබ රාජ්‍ය කරනවා නේ. නෑ නෑ. ආ ගෙදර ගෙදර කියලා දෙන්න බෝනස් ගන්න. නත්තල් දීමල. ඒ ඔක්කොම කියන දේ විතරයි නේ ඒ වෙලාවට. ඊට පස්සේ බත් කනකොට මට කවන්නේ ඔයානේ. සපත්තු සෙරප්පන්නක් කැඩුනා කියලා විසි කරා. මගේ ගෑණිනේ මහත්තයා, මං කොහොමද පාර දාලා යන්නේ මහත්තයා? අත බය අත නැතු ගයි මං කූ කරේ හරි තියාගෙන මං යනවා මගේ ගෑණි. මං පාර දාලා යන්නේ නෑ මහත්තයා, කාටවත් කරදරයක් කිරියරයක් වෙන්නේ. මං කියන්නේ රෑට උදේ මං වස්තුව ඉල්ලන්නේ නෑ, තට්ටු තුනේ දෙකේ ගෙයක් ඉල්ලන්නේ නෑ. මං කියන්නේ මට ඉස්සෙල්ලා මගේ පවුලේ පණ ටික ගියා නම් ඒක තමයි මට දෙයියෝ දෙන ලොකුම ගිෆ්ට් එක. මොකද මට මෙයාව දාලා මැරෙන්න බෑ මහත්තයා, බලා ගන්න කවුරුත්ම නෑ. මං කියන්නේ දෙයියන්ට මට කිසිම වස්තුවක් මුකුත් එපා, රාජ සැපත් එපා. මට ඉස්සෙල්ලා මගේ පවුලේ පණ ටික ගියා නම් ඒක තමයි මට දෙන ලොකුම ගිෆ්ට් එක දෙයියෝ. ඒ ඇත්ති මහත්තයා.